සුබ දවසක්. අද ඔයගොල්ලෝ දන්නවනේ මේ වීඩියෝ එකේ මොකද්ද පෙන්නන්නේ කියලා. මුන් බලන්න අපේ පුංචි පැංචිගේ දැන් ටික ටික එයාගේ පුංචි දඟකාරකම් පටන් ගන්නයි ලෑස්ති වෙන්නේ. ඊට කලින් මගේ යාළුවන්ට පුළුවන් නම් අපේ පුංචි පැංචිගේ YouTube channel එක subscribe කරන්න. ඔන්න දැන් අපේ පැංචි මං දිහෙත් බලනවා, පේනවද ඔයගොල්ලන්ට? බල බල එයා කකුල් දෙකත් උස්ස උස්ස දැන් ටික ටික try කරනවා එයාගේ අත් දෙක කන්න. එයාගේ අත් දෙක කන්න මං බනීදෝ අම්මා බනීදෝ කියලා වගේ නේද එයා බලන්නේ ඔය. පේනවද? හිමීට අත් දෙකම ළඟටත් අරගන්නවා. ආයෙත් අරගෙන ඔයාලා දැන් බලන්නකෝ මොකද කරන්නේ කියලා ඊට පස්සේ එයා. එයාගේ මේ වගේ පුංචි පුංචි දේවල් මට මේ වගේ YouTube channel එකක හරි එකතු කරලා තියන්න ලැබෙන එක ලොකු වාසනාවක්. මොකද එයාට කවදා හරි දවසක මේවා බලන්න පුළුවන්. මට ඒක ලොකුට කරන්න බැරුව ගියා. අපේ ලොකු දුවගේ කාලේ ඇත්තටම මේවා ගැන දැනුමක් තේරුමක් තිබුණ නැති නිසා මෙයාගේ ෆොටෝ සමහර දේවල් පවා මේ වෙනකොට නැති වෙලා තියෙනවා. එතකොට එයාට එයාගේ චූටි කාලේ ගොඩක් දේවල් පෙන්වන්න මට ක්‍රමයක් තිබුණේ නෑ. හැබැයි දැන් මං ඒ නිසා චූටි දුවගේ ඔක්කොම දේවල් මේ විදිහට එකතු කරලා ගබඩා කරගන්නවා. එතකොට එයාට කවදා හරි එයාගේ චූටි කාලේ හැම දේම ලස්සනට ඒ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ දැන් පේනවද ඔයාලට? එයා හිමීට මං දිහේ බල බල මේ අත කනවා. මේ අත පේනවද ඔයගොල්ලන්ට? අත ඇතුළටම ඔබනවා අර. දැන් ඊළඟටත් අරගන්නවා. කකුල් දෙකත් අරගන්නවා. කකුල් දෙක නම් යාළුවනේ ගන්න එයා ටිකක් හැරෙන්න වගේ දැන්. හරි. අර පැත්තට හැරිලා එයා කිසිම එකක් නැතුව මුළු මූණ වටේම වෙන්න කෙල නාගන්න තරමටම ඔය මේ අත කන එක කරනවා. උන් බලන් ඉන්නකෝ ඔයගොල්ලෝ. අර පේනවද? හොඳට හපනවා ඇඟිලි ටික. තාම දත් නැති නිසා ගානක් නෑ. එහෙනම් යාළුවනේ තවත් පුංචි වීඩියෝ එකකින් ආ ඉක්මනටම හම්බෙමු.